කොහෙට යන්න බා. එපා එපා මෙහෙ එන්න එපා. මේ මුන්ගේ ස්කොඩ් කීයක්ද බං? හොයන්නම් ආවට කමක් නෑ. මේ එක ස්කොඩ් එකක් නෙමෙයි ඈ. යකෝ මුන්ගේ දෙන්නට මෙතන බුදියන්න ගැහුවේ. මේ බුදියලා දෙන්න එක ඉඳපන් කෝලා ගන්න. කොහොමද බං චුට්ටක් වරෙන්. හෙලෝ හෙලෝ බොයිස්, ඔන්න ඉතින් ලංකාවේ අඩුම මිලට ඩයමන්ඩ් ටොප් අප් කරගන්න ඔන්න ගේමින් ඉප්පා ඩයමන්ඩ් ස්ටෝර් එක තියෙනවා. ඉතින් බොයිස් ඔයගොල්ලන් ටොප් අප් කරගන්න ඕන නම් මට දැම්ම WhatsApp message එකක් දාන්න, නම්බරේ මං ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි බොයිස්, ඔයගොල්ලන්ට පුළුවන් අපෙන් Free Fire account buy කරන්න. ඉතින් Free Fire account ඕන අය ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න, ඩයමන්ඩ් ටොප් අප් කරගන්න ග්‍රීම් පුළුවන්. ආතල් එක නේ ග්‍රීම්. අපි දැම්මා. අපි මැච් එක ස්ටාර්ට් කරා. පික්කෝ රෙඩි. පික්කෝ රෙඩි. අඩෝ උන්ට මං නම් කියන්නේ බං ටොප් ෆෑන් දෙන්න ඕනේ බං ලයිව් එකේ. ඈ උන්ට ටොප් ෆෑන් දෙන්න ඕනේ බං ලයිව් එකේ. මේ කට්ටිය ලයිව් එක ලයික් එකක් දාන්න මචං මැච් එක. HMB solo app එකෙන් QR එක ස්කෑන් කරලා දාගන්න පුළුවන්. ඉතින් HMB solo app එක දාගන්න. ලොල්ලොඩේ ඊගාට කොඩි ගහන්න, ලොල්ලොඩේ කොඩි ගහන්න අන්න වෙන්න ලොල්ලොඩේ කොඩි ගැහුවා. ගණන් කර කර ගහන්න ඕනේ. මේ බං. අපෝ අර ඔක්කොම ඒ අයියෝ බං. ඒ තව එකෙක් ඒ දැන් උන්ගේ එකෙක් නොක් වෙලා මේ මූ ඉමෝට් දානවා බං. තව එකෙක් ඉන්නවා. ඔය ළඟ. මේ සිංහල. උන්ගේ දෙකක් ඉවරයි. උන්ගේ එකෙක් හරි දෙන්නෙක් හරි නොක් වෙලා උන් ඉමෝට් දානවා කියපන්. කොයින් 500ක් තියෙනවා රකුස. මේ බලාගෙන ඉන්න සෙට් එක ලයික් කරමු. අන්න වාහනයක් අරගෙන කටුලිස්ටිවා වල ඉඳන් යනවා කට්ටිය. අඩේ thank you, thank you. ඒ ඌ නම් බං අරුන්ගේ හීල් කරන එකාද බං අම්මට ඌ හරවලා ආවා බං. ආ ඒ නම් අරු තමා. පොඩ්ඩක්. ෆෝන් එప్పుడు කනෙක්ට් වල WhatsApp තල YouTube වල easy තන තල. හරි හරි අරු අම්මට මේ බලපන්. මේ මොකද මේ? ඒ ඌව දැකිද්දි පරක්කු. මේ ස්කොඩ් කීයක්ද බං? මේ වෙන්නේ ඒ වාසි ඔන්න අනිත් එක එනවා මෙහෙන් එනවා මෙහෙන් එනවා. මේ මෙහෙන් එකෙක් ආවා බං. ඈ බං කවුරු? 777 777 එක් කට්ටිය. බා මේ නේ. මැප් එකෙන්ම අපිට ගන්න විතරද බං එන්නේ තියෙන්නේ? ඒක නේ. එකක් ඉවරයි නේ. දැන් Feel the beats. Carnival is officially on. අම්මගේ රෙද්දයි බං. අඩෝ මේ දැන් නොක් බං. ඒ ලොල්ලෙක් නොක් වුණේ ඈ ලොල්ලෙක්ට ගැහුවේ මං..